Guys, other පාඩම by the way මම හිතන්නේ ගොඩක් අය මේ වචනය අහලා නැතුව ඇති. by the way කියන්නේ ඉංග්‍රීසියේ මේකේ සිංහල තේරුම තමයි ඒක නෙමෙයි. ඒක නෙමෙයි කියන එක ඉංග්‍රීසියෙන් කියන්නේ by the way කියලා. මේක යොදා ගන්න පුළුවන් ඔයාලට ඕනම අවස්ථාවක ඔයාලා සිංහලෙන් කතා කරනකොට ගොඩක් වෙලාවට බයයි. ඒක නෙමෙයි කියන එක ඕන තරම් කියනවා. එම අවස්ථාවලදී ඒ වෙනුවට by the way කියන වචනේ යොදා ගන්න පුළුවන්. උදාහරණයක් අපි බැලුවොත් ඒක නෙමෙයි ඔයා කොහෙද හිටියේ? by the way where were you? ඒක නෙමෙයි ඔයා එහෙ ගියාද? by the way did you go there? ඒක නෙමෙයි ඔයා ලන්ච් එක ගත්තද? by the way did you take lunch? ඒ විදිහට ඔයාලට මේ සෙන්ටෙන්ස් එක ඕන තරම් යොදා ගන්න පුළුවන්. ඉතින් මේක ඔයගොල්ලන්ට day to day life එක අපේ සෑම සෙන්ටෙන්ස් එකකට යොදා ගන්න ඉගෙන ගන්න කියලා යොදා ගන්නවා. එහෙනම් අපේ channel එක EnglishLk subscribe කරන්න. එහෙනම් see you guys.